අනේ දෙවියනේ. මේ මේ තෙල් එකේ රහසක් තියෙන්නේ. ඔයාලට මං ඒක ඔයාලා බැලුවේ නැත්නම් කලින් වීඩියෝ එක. ඒ කියන්නේ මං ඒකෙදි කිව්වා මේකේ තෙල් එකේ රහසක් තියෙන්නේ. මේ තෙල් එක හදන ඒකේ මේ පොඩි රහස් වට්ටෝරුවක් තියෙනවා. ඒකෙන් තමයි මේක රසවත් වෙන්නේ. දැන් ඔය කෙබාබ් බිත්තරයිනේ. මට තාම තියෙන ප්‍රශ්නේ එක කොහොමද අල්ලන්නේ කියලා මේ මනුස්සයා. ඒ කියන්නේ රස්නේ පිටින් අල්ලනවනේ අර තෙල් එක. තක්කාලි ටිකක් දානවා. චීස්ද? මොනවද දැම්ම සුදු පාට? ඒක හොඳට නාව ගන්න ඕනේ. ඒ අන්න එහෙම නාවලා කරලා ගන්න ඕනේ. තා ආයෙ බිත්තර දානවා. නහයක් දානවා බයිනවද කොහොද මොකෙක් හරි. හොඳට ඒක නාවලා කරලා ගන්න ඕනේ. ඔයාලා අනිවාර්යයෙන් මේක try කරලා බලන්න. ඒ කියන්නේ මේ මම කාපු කට්ටිය කිව්වා මට තියෙනවා එහෙ මේ කන්ටැක්ට්ස් තියෙනවා ඉන්දියාවේ මේ කාපු කෙනෙක් කිව්ව ඉතා රසවත්. ඔව් ඉතා රසවත්. කාලා බලන්න. ආස හිතේ. හිතවත් හිත මිතුරනි, ඔබ නොදැනීම ඇවිල්ලා ඉන්නේ වීඩියෝ එකේ අවසානයට. ඒ කියන්නේ ඔබට ෆලෝ කරන්න වෙනවා, ලයික් කරන්න වෙනවා. ඔබ YouTube එක නම් ඉන්නේ subscribe කරන්න වෙනවා. ඔයා Facebook එකේ නම් ඉන්නේ පල්ලෙහා comment section එකේ link එකෙන් ගිහිල්ලා මගේ YouTube channel එක නාලිකාව subscribe කරන්න වෙනවා. ඔව්, ඔයාට ඒ හැම දෙයක්ම කරන්න වෙනවා. නැත්තම් ඒක බලවත් පාප කර්මයක්. අපේ පැත්තේ මිනිස්සෙක් මැරුණා ෆලෝ කරන්න නැතුව. ඔබ තාම කරේ නෑනේ මෙච්චර මං මේකේ ආදීනව කියලා. ඒ ආදීනව කියලා දෙද්දිවත් ඒ දේ කරන්න. අඩුම ගානේ ෆලෝ කරන්න. අඩුම ගානේ බැනලා කමෙන්ට් එකක් දාන්න. මේ මොන හාල් පාරුවක්ද කියලා බැනලා දාන්න. එන ආතල් ආතල් එකේ ඉන්න. බයි.